හායි යාළුවනේ, කොහොමද ඉතින් පොරොන්දුවක් ඉෂ්ට කරන්නයි ආවේ. ඉතින් මේ වීඩියෝ එක පැය කිහිපයකට කලින් මං අප්ලෝඩ් කරා. ඉතින් කවුරුත් උත්තරේ ගෙස් කරලා තිබුණේ නෑ. ඒක හින්දා උත්තරේ දෙන්න තමයි මේ හදන්නේ. මේ සිද්ධිය අපිට සෙට් වෙන්නේ අපි කලපුවක් අයිනේ කැම්පින් කරපු වෙලාවක. ඉතින් මෙතන වඩදිය බාදිය හින්දා උදේට කලපුවේ වතුර පිරিলা තිබ්බත් හවස් වෙනකොට කලපුවේ වතුර හිඳිනවා. ඉතින් එතකොට තමයි මෙයාලා වැඩේ පටන් ගන්නේ. කලපුවේ වතුර හිඳුනට තෙත ගතිය එහෙම නැත්නම් මඩ ගතිය තාම තියෙනවා. මේගොල්ලෝ මේ හුලම් පොම්පයක් වගේ දෙයකින් මොනවද මඩ යට හොයන්නේ? ඔයාලා මොකද හිතන්නේ? ඒ තමයි මාළු වර්ගයක්. මාළු කිව්වට මෙයාලා හරියට ඉස්සෝ වගේ. ඉතින් මෙයාලා මේ සත්තුන්ව එකතු කරගන්නවා. හැබැයි කෑමට නම් නෙමෙයි. එහෙනම් මොකටද? මෙයාලා මේ සත්තු එකතු කරගන්නේ මාළු අල්ලන්න. මාළු අල්ලද්දි බිලී පිත්තට ඇමට දානවා මේ සත්තුන්ව. පණ තියෙන සතෙක් ඇමට ගැහුවාම මාළු ලේසියෙන්ම රැවටිලා ඇම කනවා. ඉතින් ඕක තමයි කතන්දරේ. මම නම් එච්චර කැමති දෙයක් නන් නෙමෙයි. ඒත් ඔයාලට වෙනස් දෙයක් නිසා පෙන්නුවේ. එහෙනම් ඉතින් ගිහින් එන්නම්. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාගෙනම යන්න. ජය වේවා හැමෝටම.